සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy YouTube channel එකට. මම අද වෙනස්ම පැත්තක් කතා කරන්න යන්නේ. එහෙම නැත්නම් ඔයාලට YouTube එකෙන් earn කරන්න පුළුවන්ද? ගොඩක් කට්ටියන්ට තියෙන ප්‍රශ්නේ එක තමයි YouTube එකෙන් සල්ලි earn කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් මාසෙකට ඩොලර් 2000 3000ක් YouTube එකෙන් earn කරන්න පුළුවන්ද? ඇත්තටම ඒ කතාව මගෙන් ඇහුවොත් මම කියන්නේ අනිවාර්යෙන් ඔව්. හැබැයි කොහොමද? YouTube එකේ මේ පෙන්නන ඉන්කම් එක හරියද? මම දැක්කා ලොකු කතා බහක් යනවා එළියේ මේවා හරියද වැරදිද එහෙම නැත්නම් ඒ ගැන කතා කරමු ඒ ගැන කතා කරන්න ඉස්සරින් එහෙම නැත්නම් අද මම ඔයාලට කියලා දෙනවා YouTube කරන්න යද්දී ඔයාලට අයිඩියා එකක් නැහැ මොකද්ද මම YouTube එක කරන්නේ මොකද්ද ඇත්තටම හොඳම නිච් එක YouTube එකේ වැඩ කරන්නේ මම ඔයාලට මම අද channel ideas 10ක් කියලා දෙන්නම් ඒ 10 ඔයා try කරලා බලන්න ඔයාලට කරන්න පුළුවන්ද කියන දේ ඒ වගේම YouTube එකකින් අනිවාර්යෙන් earn කරන්න පුළුවන් earn කරන method ගොඩ හරියක් තියෙනවා. ඒ වගේම වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න ඕන එහෙම නැත්නම් SL online bro academy එක පළවෙනි වතාවට ඔයා බලනවා නම් වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳ නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න වීඩියෝ එක අවසන්. ඒකේ විදිහට මතක් කරන ගමන් අපි යම් වීඩියෝ එකට මගේ පළවෙනි channel idea එක තමයි whiteboard animation. ඔයාගේ තියෙන ඕන idea එකක් ඕන language එකකින් ඕන audience එකකට touch කරන්න පුළුවන් සුපිරිම නිච් එකක් තමයි whiteboard animation වලින් ඔයාලට ඕන දේ ටච් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ idea එක share කරගන්න පුළුවන් whiteboard animation වලින්. whiteboard animation හදද්දී අනේ මට animation බෑ. එහෙම නැත්නම් animation build up කරන්න බෑනි කියලා mindset එකකින් ඉඳපන්. ඔයාලට whiteboard animation හදන්න මේ කට්ටියත් නිකන් නෙමෙයි හදන්නේ. මෙන්න මේ වගේ software එකක් මේ කට්ටියත් use කරනවා. සාමාන්‍ය video scribe එකකින් අපිට whiteboard animation හදන්න පුළුවන්. whiteboard animation හරහා අපිට අයිඩියා එකක් ෂෙයා කරලා එහෙම නැත්නම් අපේ ඔඩියන්ස් එකේ ඒ වගේම අපිට ඔඩියන්ස් එකේ එහෙම නැත්නම් යුරෝපියන් ඔඩියන්ස් එක ටච් කරන්න සුපිරිම මෙතඩ් එක තමයි මෙන්න මේ whiteboard animation ලංකාවේ විදිහට. එහෙම නැත්නම් CPM එක ගැන කතා කරොත් ඒ ගැන අපි ඉස්සරහට කතා කරමු. එහෙම නැත්නම් පළවෙනි අයිඩියා එක whiteboard animation වගේම දෙවෙනි අයිඩියා එක මොකක්ද? දෙවෙනි අයිඩියා එක තමයි මෙන්න මේ ටෙස්ට්. එහෙම නැත්නම් ඔයාට ඔයාගේ පේජ් එක පෙන්වන්න නැතුව එහෙම නැත්නම් ඔයාගේ මැෂින් එක හරහා ඔයාට එහෙම නැත්නම් stay quietly කියන තැන ඉඳන් එහෙම නැත්නම් ඔයා මොකක්ද කරන්න කියලා කවුරුත් දන්නේ නැතුව ඉඳින් ඔයාට සක්සස් වෙන්න තියෙන එකක් තමයි මෙන්න මේ ටෙස්ට්. එහෙම නැත්නම් ගොඩක් කට්ටිය කැමති සාමාන්‍ය ටෙස්ට් එකක් එහෙම නැත්නම් මෙන්න මේ වගේ entertainment ටෙස්ට් එකක් කරන්න. ඔයා චුට්ටක් මෙන්න මේ 1 million test කියන channel එක ගිහලා බලන්න. එතකොට ඔයාට idea එකක් ගන්න පුළුවන් මොකද්ද මම මේ කියන්නේ කියලා. එහෙම නැත්නම් testing එහෙම නැත්නම් ගොඩක් කට්ටිය කැමති මෙන්න මේ වගේ surveys වගේ complete කරන්න. එන්න ඒ වගේ channel එකක් ඔයාට කරන්න පුළුවන්. නම් ඔයාට පුළුවන් වෙයි ලොකු audience එකක් ඉක්මනටම touch කරන්න. එහෙම නැත්නම් acquire කරගන්න. දෙවෙනි idea එක testing. ඒ වගේම තුන්වෙනි idea එක මොකද්ද? මෙන්න මේ health and fitness කියලා. ඔයාලම හැමදේම health and fitness කියන කතා කරනවා වෙන්න පුළුවන්. මොකද මේ නිච් එක ගැන කතා නොකරම බෑ. health කියලා එහෙම නැත්නම් මම නිකන් ආව channel එක පළවෙනි result එකේ ඒක නෙමෙයි. එහෙම නැත්නම් ඔයාට health channel එකක් ගන්න පුළුවන්. කිසි බයක් නැතුව ඔයාට Google එකේ articles ටික තියෙනවා. එහෙම නැත්නම් ඔයාට article write ගන්න පුළුවන්. මේ වගේ ඔටෝ එහෙම නැත්නම් health channel කියන්නේ සාමාන්‍ය cash cow channel. cash cow channel ගැන පස්සේ කතා කරමු. ඒ වගේම මෙන්න මේ health කියන category එකකින් ඔයාලට videos create කරන්න පුළුවන් නම් එහෙම නැත්නම් විඩ්නාමි වගේ software එකක් කරා ඔයාලට මෙන්න මේ health කියන category එකේ videos ඔයාලට create කරන්න පුළුවන්. videos create කළා ඔයාලට පුළුවන් මෙන්න මේ health and කියන category එක ඔයාලට එහෙම නැත්නම් ඔයාලට කැමරා එකක් ඉස්සරහින් නැතුව එහෙම නැත්නම් ඔයාලට easily create කරන්න පුළුවන් niche එක තමයි health and fitness කියන niche එක. එතකොට videos ideas 3යි. එහෙම නැත්නම් හතරවෙනි ideas එක විදිහට woodworking. ඇත්තටම woodworking කියන concept එකට පුළුවන් නම් කෙනෙක් මේ වීඩියෝ එක බලන කෙනෙක් ඉන්නවා නම් ඔයා woodworking එහෙම නැත්නම් ඔයාට woodworking බැරි වෙයි. woodworking බැරි වුණත් ඔයා ළඟ ඉන්නවා නම් ඔයාලා ගමේ ඉන්නවා නම් වඩු වැඩ කරන කෙනෙක් පුළුවන් නම් combine වෙලා පොඩි කැමරා එකක් ඔයාට ගන්න වෙයි. පුළුවන් නම් එයාගේ concept ටික videos ඔයා පුළුවන් නම් කරන්න නැතිනම් ඔයාලට සල්ලි හම්බ කරන්න පුළුවන් YouTube එකේ. සුපිරිම නිච් එකක් විදිහට මම කැමතිම නිච් එකක් විදිහට මෙන්න මේ woodworking කියන එක. ඔයාලට woodworking ගත්තාම YouTube එකේ විතරක් නෙමෙයි ඉතිරි social network වලම rock කරන්න පුළුවන් නිච් එකක් තමයි woodworking කියන්නේ. ඔයාලට පුළුවන් නම්
අදම try කරන්න woodworking කියන niche එක නම් match එකක් ගහලා එන්න පුළුවන් niche එක තමයි woodworking කියන්නේ. ඒ දෙත් එකක් woodworking ගත්තාම woodworking channel එකක් හැදුවට ඔයාලට woodworking channel එක මාරම income ගොඩක් තියෙනවා. ඇත්තටම ගත්තාම සාමාන්‍ය click bank use කරන කෙනෙක් නම් click bank එකේ තියෙන සුපිරිම offers woodworking වලට. ඒ වගේම Google එකට ගිහිල්ලා search කරාට affiliate network මාරම ගොඩක් තියෙන woodworking වලට. woodworking නම් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අදම වහින්න මෙන්න මේ woodworking වලට සුපිරි match එකක් ගහන්න පුළුවන්. ඒ වගේම ඒ channel idea එකත් එක්කන් ඊළඟ channel idea එක මොකද්ද? ඊළඟ channel idea එක තමයි මෙන්න මේ animal. ඔයා ඔය මයින්ඩ්සෙට් එක වෙනස් කරගන්න. ඔයාගේ මයින්ඩ්සෙට් එක තියෙන්නේ මට මේ වීඩියෝ කරන්න බෑ. මට කිසිම රිසෝස් එකක් නැහැ. මට YouTube එක කරන්න බෑ. YouTube එක තමයි පළවෙනියටම සල්ලි හම්බ කරන්න පුළුවන් ඔන්ලයින් වල සුපිරිම තැන තමයි YouTube එක. කවුරුත් කියන්නේ නැති එහෙම නැත්නම් YouTube එක වගේ සල්ලි හම්බ කරන්න පුළුවන් තැනක් මම ඇත්තටම දැක්කේ නැහැ. මම YouTube එකට එන තාක් දැක්කේ නැහැ. හැබැයි නමුත් YouTube එක තමයි සුපිරිම තැන සල්ලි හම්බ කරන්න. ගෙදර ඉන්න වාගේ බබා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඉන්න එකම පූසෙක් වෙන්න පුළුවන්, බල්ලෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොකක් හරි සතෙක් වෙන්න පුළුවන්. ඔයාට බේබි channel එකක් එහෙම නැත්නම් මෙන්න මේ animal channel එකක් කරන්න බැරි වෙන්න විදිහක් නැහැ. ඒවට නිදහසට කාරණා නැහැ. ඔයා හිතන්න එපා ලොකු කැමරාස් ඕන එහෙම නැත්නම් ලක්ෂ 5-6 කැමරාස් ඕන නැහැ. ඔයාගේ ෆෝන් එක තිබ්බත් ඇති මෙන්න මේ වගේ channel එකක් කරන්න. channel එකක් කරලා බලන්න ඒකේ රස සුපිරිම තැනකට ඔයාට එන්න පුළුවන්. මෙන්න මේ animal කියන කැටගරි ඒ වගේම මෙන්න මේකට related වෙනවා babies කියන කැටගරි. පුළුවන් නම් try කරලා බලන්න මෙන්න මේ විදියට. ඒ වගේම මම channel ideas 5ක් කිව්වා. channel ideas 5 තව channel ideas 5ක් කියන්න තියෙනවා. ඒ ඩිස්රින් කැමති නම් මගෙත් එක්කන් ගමනක් යන්න මෙන්න මේ masters course තුනේම link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට ගිහිල්ලා බලන්න පුළුවන් හොඳයිද කියලා. ඒ වගේම මගේ පළවෙනි recommendation එක හැමදාම කියන ඔන්න ඔය YouTube එක. YouTube එකේ කියන්නේ income streams ගොඩාක් තියෙන තැනක් තමයි YouTube එක. කැමති කෙනෙක් ඉන්නවා නම් හරියට YouTube එකෙන් ගොඩ යන්න මම කියලා දෙන්නම් A to Z. YouTube එකෙන් කොහොමද ගොඩ යන්නේ කියන දේ මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න මාව විශ්වාස කරන ගමනක් යන්න පුළුවන්. දෙයක් දන්නවා කියලා හිතනවා නම් විතරක් මෙන්න master course එකත් එක්ක join වෙන්න. ඒ වගේම YouTube එක වගේම මගේ දෙවෙනි recommendation එක selling කොහොමද dropshipping business එක pine account එකත් එක්ක කරන්න කියලා A to Z genuine විදිහට අපිට dropshipping දැන් කරන්න පුළුවන්. genuine විදිහට ඉස්සර PayPal limit වුණා, limit වෙන ප්‍රශ්න නැහැ. account suspend වෙන ප්‍රශ්න නැහැ. සුපිරි match එක dropshipping වල ගහන්න පුළුවන්. කැමති නම් විතරයි. ඒ වගේම මගේ තුන්වෙනි recommendation එක affiliate marketing වල social media marketing. Facebook page එකක් තිබ්බොත් ඔයා එක page එකක් පුළුවන් නම් build up කරන්න. ඔයා එතනින් මම ගොඩ දාලා පෙන්නන්න. සම්පූර්ණ විස්තරය දෙනවා කොහොමද Facebook එක, Instagram එක, social media වලින් සල්ලි ඕන තරම් හම්බ ගන්න පුළුවන්. මෙන්න මේ master courses තුනේම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා බලලා content එක හොඳයි නම් විතරක් මගත් එක්ක join වෙන්න. join වෙනවා කියන්නේ මම ඔයාගේ income එක අනිවාර්යෙන් හදනවා. ඒකේ විදිහට මතක් කරන ගමන් 6 වෙනි එක තමයි මෙන්න මේ TV series කියන එක. ඔයාට TV series channel එකක් කරන්න පුළුවන් නම් ඔයාට ලොකු audience එක touch ගන්න පුළුවන්. ලොකු audience එක touch කරනවා කියන්නේ ඔයා ඇත්ත මෙතන win කරලා ඉවරයි. ඒ දෙත් එක්කන් ඔයාට පුළුවන් නම් මෙන්න මේ විදිහට TV series channel එකක් කරන්න. ඔයාට පුළුවන් ඇත්තටම YouTube එක success වෙන්න ශනිකව. පොඩ්ඩක් හිතලා බලන්න. බෑයි කියන mindset එක අයින් කරගන්න. ඔයාට බැරි වෙන්නේ පුළුවන්. mindset එකයි වෙනස් වෙන්න ඕන. mindset එක වෙනස් කරගන්න තැනදී ඔයා success වෙනවා. ඒ දෙත් එක්කන් ඒ විදිහට 6 වෙනි channel idea කියද්දී 7 වෙනි channel idea එක මෙන්න මේ technology එක. technology එක ගැන videos පොඩ්ඩක් වෙනස් විදිහට හිතලා කරන්න පුළුවන් නම් මම මේ future tech කියලා නිකන් channel එකක් ගත්තේ. tech videos කියන category එකට ඕන තරම් channels තියෙනවා. පුළුවන් නම් චුට්ටක් වෙනස් කරලා හිතලා බලලා වෙනස් විදිහකට හිතලා Amazon එකේ වෙන්න පුළුවන් tech videos තියෙන ඕන තරම් තැන් තියෙනවා. පොඩ්ඩක් වෙනස් කරලා බලලා හිතලා ඒ videos හරිය අරගෙන පොඩ්ඩක් කරලා බලන්න.
ඔයාට මේකෙන් ගන්න පුළුවන් සුපිරිම සුපිරි ඉන්කම් එකක් AdSense ඉන්කම් එක, affiliate ඉන්කම් එක, sponsors ඉන්කම් එක, ලොකු ඉන්කම් sources ගොඩාක් මෙන්න මේකෙන් ඔයාට හම්බ කරන්න පුළුවන්. ඒ ඇවිල්ලා 7 දෙන YouTube idea එක, channel idea එක ඔයාලා මොනවා හරි හිතනවා නම් කමෙන්ට් එකක් දාන්න මට අනිවාර්යෙන් හෙල්ප් කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඒ වගේම 8 වෙනි YouTube channel එක විදිහට මෙන්න මේ scary video එහෙම නැත්නම් හොල්මන් videos එහෙම නැත්නම් මෙන්න මේ වගේ videos ඔයා හිතන්නේ මේ ඇත්තටම හොල්මන්ද? පොඩ්ඩක් mindset එක open කරලා බලන්න මේ ඇත්තටම මේක දාලා තියෙන හොල්මන්ද? ඇත්තට මේ videos create කරන්න පුළුවන්. මේ videos මේ create කරපුවා තියෙන්නේ. එහෙම නැත්නම් night vision එහෙම නැත්නම් ඒ විදිහට දාපු videos තියෙන්නේ. චුට්ටක් හිතලා බලලා ඔයාට බැරි වෙන්නේ නැහැ. ඔයා ගොඩක් කට්ටිය මෙන්න මේ එහෙම නැත්නම් මේ niche එකත් එක්ක එහෙම නැත්නම් මේ niche එකේ videos බලන්න කැමති. චුට්ටක් වෙනස් විදිහට හිතලා අපිට බැරි වෙන්නේ නැහැ මේ කට්ටිය මේවා create කරනවා නම් scary videos වලට ලොකු audience එකක් බලන්න කැමති ලොකු audience එකක් ඉන්නවා broad niche එකක් පුළුවන් නම් touch කරලා බලන්න scary videos හදන්න පුළුවන් මේ හදපුවා බොහෝ දුරට තියෙනවා. ඒ 8 වෙනි එක ඒ වගේම 9 වෙනි එක මෙන්න මේ luxury lifestyle එක. ඔයාලා මෙන්න මේ luxury lifestyle එකේ videos create කරන්න පුළුවන් නම් එක්ක ඔයාලට ගන්න පුළුවන්. එහෙම නැත්නම් Instagram එකේ වගේ videos තියෙනවා. නමුත් ඔයාලට පුළුවන් නම් create කරන්න මහා ලොකු දේවල් නෙමෙයි ඕනකමක් තියෙන කෙනෙකුට. ඇත්තටම එක වීඩියෝ එකකින් මට මෙන්න මේ ඔක්කොම ටික කියලා දෙන්න බෑ. මට ideas ටික දෙන්න පුළුවන්. චුට්ටක් හිතන්න මම කියන දේම නෙමෙයි. එහෙම නැත්නම් මෙන්න මේ මම ideas එක දුන්නාට පස්සේ ඊට වැඩි පොඩ්ඩක් එහා පැත්තෙන් පොඩ්ඩක් හිතලා බලන්න කොහොමද මෙන්න මේ වීඩියෝ එකක් ක්‍රියේට් කරන්නේ. එහෙම නැත්නම් කොහොමද මේ වීඩියෝස් ගන්නෙ. එහෙම නැත්නම් මොකද්ද මේකට කරන්න ඕන. ඒක ඔය අනිවාර්යෙන් හිතන්න ඕන. ඒ දේ හිතුවොත් තමයි ඔය අනිවාර්යෙන් වෙනසක් කරන්න පුළුවන් කෙනෙක් වෙන්නේ. ඒ වගේම ලක්සරි වීඩියෝ වගේම අවසාන නිච් එක මොකද්ද? අවසාන නිච් එක තමයි මෙන්න මේ මෙඩිටේෂන් මියුසික්. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් කට්ටිය බලන්න ඉතින්. මම හිතනවා මේ වීඩියෝ එක බැලුවේ එක එක ස්ටේජස් වල කට්ටිය කියන දේ. ඔයාට මේ හැම නිච් එකම හරියන්නේ නැති වෙන්න පුළුවන්. මම කියව වීඩියෝස් ideas 10න් හැම නිච් එකම හරියන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඔයාට මේ 10න් එකක් හරි හරියන එකක් තියෙන්න පුළුවන්. මම කියන හැම දෙයක්ම ඔක්කොටම කරන්න බෑ. කරන්න පුළුවන් පිරිසක් ඉන්නවා. මෙන්න මේ මෙඩිටේෂන් මියුසික් කියන කැටගරි එකේ මියුසික් ක්‍රියේට් කරන්න පුළුවන්. බැරි නෑ අපිට මියුසික් ක්‍රියේට් කරන්න අයිටම් 3-4ක් ඕනේ. මේ අයිටම් 3-4 අපිට ගන්න පුළුවන් නම් පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා අපිට මේ මියුසික් ඕන තරම් ක්‍රියේට් කරන්න පුළුවන්. මියුසික් ක්‍රියේට් කරනවා කියන්නේ සල්ලි ගඟකට යනවා වගේ තමයි. ඇත්තටම මට කියලා දෙන්න පුළුවන්. ඇත්තටම YouTube එකේ ගොඩක් කට්ටිය දකින්න පැත්ත නෙමෙයි YouTube එක. එහා පැත්ත තමයි YouTube එක. මට ඒ දකින්න නැති පැත්ත කියලා දෙන්න පුළුවන්. සක්සස් වෙන්න නම් පුළුවන් YouTube එකට එන ඕනම කෙනෙකුට. මයින්ඩ්සෙට් එකයි වෙනස් කරගෙන හරියට හිතන්නයි ඕන. චුට්ටක් හිතලා බලන්න මම කියව දේ. හැබැයි අවුට් බොක්ස් හිතන්න ඕන. ඒ කියන්නේ ඔයා බොක්ස් එකේ ඔයා වොච් ටයිම් 4000යි සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000යි නම් හිතන්නේ YouTube එකට එන්න එපා. YouTube එකෙන් සක්සස් වෙන්න බෑ. හැබැයි YouTube එකට එන්නේ ඔයා ඕපන් මයින්ඩ්සෙට් එකකින් නම් මට කියලා දෙන්න පුළුවන්. ඔයාට YouTube එකෙන් අනිවාර්යෙන් සක්සස් වෙන්න ඔයාගේ තියෙන රිසෝසස් එක්ක. ගැරන්ටි එකකුත් එක්කන් කියන්නේ. මොකද මම ඔයාලා වගේම ගොඩක් කට්ටියත් එක්ක උනුත් වැඩ කරනවා. චුට්ටක් හිතලා බලන්න YouTube එක පොඩ්ඩක්. අපි හිතන විදිහට නෙවෙයි වෙන විදිහට චුට්ටක් හිතලා බලන්න. මම හිතන්න විදිය කියලා දෙන්නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මට අනිවාර්යෙන් හෙල්ප් කරන්න පුළුවන් YouTube එක කියන තැනින් ගොඩ යන්න. ඒ වගේම මම දෙනවා නම් මෙතඩ් එක මම හරියට දැනගෙන තමයි දෙන්නේ. ඒකේ විදිහට මතක් කරන ගමන් කැමති කෙනෙකුට මෙන්න මේ මාස්ටර් කෝසස් තුනේ link එක තියෙනවා. කැමති නම් ගිහිල්ලා බලලා හොඳයි නම් විතරක් ඔයාලා අපිත් එක්කන් join වෙන්න පුළුවන්. ඒකේ විදිහට මතක් කරන ගමන් එහෙම නැත්නම් අද වීඩියෝ එක හොඳයි නම් දැන් channel එක subscribe කරලා අපිත් එක්කන් set වෙන්න. මොකද මම හරියට දෙයක් කියනවා නම් කියනවා. ඒ වගේම ඔයාලට හිතුණු දේ channel එකේ එහෙම නැත්නම් කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරන ගමන් අදට ගිහින් එන්න. සුබ දවසක්.